තරුණ කාලේ තවමත් මට සිහි වෙනවා. ගෙද ළඟ හරක් ගාලේ සෙල්ලම් කෙරුව කාලේ අම්ම කඹුදුම හිතෙනවා. වෛරෝ නුඹ නාඩන් තව පොඩ්ඩක් නැගපන් මම උඹට විවේක දෙනවා. වලිගය කරකවපන් හොඳ හැටි ගාය ගනින් ඔන්න පොළ කරත්තේ යනවා. පොත් ටික පොඩි කෙළිට අරගෙන දෙන්නට මට දෙයියා මගේ මූණ බලනවා. පාසල වෙත යන්නට මිරි වැටි සඟලක් මම පුතේ උඹට අරගෙන දෙනවා. උඹ පෙර ආත්මයක කර ඇති මහා පාපෙට ණය මට තවමත් ගෙවපන්. මේ මහ සංසාරෙක නොදන්න මනුස්සකම උඹවත් වටහලා දීපන්. උඹට වාරෝ නැති වෙනකොට උඹ නාකි වී එනකොට මම උඹ ගැන දුක් වෙනවා. උඹ අඩපණ වෙනකොට මස් කඩ මුදලාලිට උඹේ වටිනකම වැඩි වෙනවා. උඹයි මට කන්න දුන්නේ උඹයි මට බොන්න දුන්නේ ඒ ගැන මම දිවුරනවා. උඹේ මස් මිනිස්සුන්ට කවදාවත් නොදෙන්න මම උඹට පොරොන්දු වෙනවා. බැරි කර කරේ තියන් දෙපයට වාරු අරන් අපි බඩ කට පුරවනවා. රැසි පද කියමින් සීතලට ගැහෙමින් අපුතලේ කන්ද නගිනවා. රැසි පද කියමින් සීතලට ගැහෙමින් අපුතලේ කන්ද නගිනවා. රැසි පද කියමින් සීතලයට ගැහෙමින්.